අයිබෝවන් අද මම ඔයා වෙනුවෙන් නැවිත් ඉන්නේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ මොරොන්තුඩුවට. ඒ සින්නක්කර ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් පර්චෙස් 8ක ඉඩමක් බලන්න. මේ තැනට යන්න කලින් මේ පණිවිඩය මතක් කරලා ඉන්නම්. ඔයා ලංකාවේ කොමන ප්‍රදේශයකින් හෝ ඉඩමක් නිවසක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් අතරමැදියන්ගෙන් තොරව ඔයාගෙන් කිසිදු මුදලක් අය නොකර ඉතාම සාධාරණ මුදලකට ඔයාට ඉඩමක් නිවසක් මිලදී ගන්න උදව් කරන්න මට පුළුවන්. ඒ වගේම ඔයාගේ ඉඩම නිවස සාධාරණ මුදලකට විකුණලා දෙන්නත් මට පුළුවන්. මේ අවශ්‍යතා දෙකටම මේ තිරේ දිස්සන දුරකථන අංකයට මට ඇමතුමක් දෙන්න. ඒ වගේම මම දිනපතා මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ ඔයා විනිවිද අරගෙන එනවා. මගේ පොඩි මල්ලි YouTube නාලිකාවට වැදගත් වී ප්‍රයෝජනවත් වී කියලා හිතනවා නම් දැන්ම subscribe කරන්න. මම දිනපතාම ඔයා විනිවිද අරගෙන එන ප්‍රයෝජනවත් වීඩියෝ ඔයාට අතපසු වීමකින් තොරවම නරඹන්න පුළුවන් වෙයි. එතකොට අපි දැන් ඉඩම ළඟට ඇවිත් ඉන්නේ සින්නක්කර ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් පර්චෙස් 8ක ඉඩමක්. මේ කළුතර මොරොන්තුඩුව ප්‍රධාන පාරේ ඉඳලා හරියටම කිලෝමීටරයක් දුරින් තමයි මේ ඉඩම තියෙන්නේ. මේ ඉඩමට එන්න අඩි 12ක කාපට් පාරක් තියෙනවා. ඒ කාපට් පාරෙන් හැරිලා මීටර 50ක් වගේ දුරක් තියෙනවා මේ ඉඩමට එන්න. මේ ඉඩමේ ඉඳලා මොරොන්තුඩු නගරයට කිලෝමීටර 2.5යි, පානතුරු නගරයට කිලෝමීටර 8යි, කළුතර නගරයට කිලෝමීටර 7යි, බණ්ඩාරගම නගරයට කිලෝමීටර 10යි. ඒ වගේම බණ්ඩාරගමින් කැලණිගම හයිවේ එන්ට්‍රන්ස් එකට කිලෝමීටර 13ක වගේ දුරක් තියෙනවා. මේ ඉඩමට වෝටර්බෝඩ් ජලය තියෙනවා, ඒ වගේම විදුලිය තියෙනවා. මේ ඉඩමේ දැනට පැලපොල් ගස් 4ක් වගේ හිටවල තියෙනවා. හරි හතරැස් ඉඩම කම්බි ගහලා මායින් නිරවුල් කරලා තියෙන්නේ. ඒ වගේම ස්වාභාවික විපත් කරදර කිසිවක් නැහැ. ගං වතුරට යට වෙන්නේ නැහැ. ඉතාමත් නිදහස් නිෂ්කලංක තැනක් මේ තැන. ඉඩම සමීපයේම පාසල් කීපයක් තියෙනවා. ඒ වගේම පන්සල තියෙනවා. රජයේ ආයතන, බැංකු, ෆුඩ් සිටි, සුපර් මාකට් මේ සියල්ලක්ම මේ ඉඩම සමීපයේ තියෙනවා. ප්‍රධාන නගරවලට ඉතාමත්ම සමීපයි. ඒ නිසා පදිංචියට ඉතාමත්ම සුදුසු බිම් කොටසක් මේ තියෙන්නේ. තැනිතලා ඉඩම මේ සියලුම පහසුකම් එක්ක මේ ඉඩමට මේ හිමිකරු කියන්නේ ලක්ෂ 900ක් කියලා. මට නම් ඉතින් ඉතාමත්ම සාධාරණ මුදලක් මේ මුදල. මේ මුදලනොත් ඔයා වෙනුවෙන් තව සාධාරණ මුදලක් අඩු කරයි. වැඩි විස්තර දැනගන්න මේ දුරකථන අංකයට ඇමතුමක් දෙන්න. ඔයාට ගොඩක් ස්තුතියි. පරිසෙමින් ඉන්න. තෙරුවන් සරණයි.